Hey guys, welcome back to my YouTube channel. අද ඔයගොල්ලෝ මගෙන් හැමදාම වගේ ඉල්ලපු වීඩියෝ එකක් අරගෙන තමයි ඇවිල්ලා ඉන්නේ. අද තියෙන්නේ law of attraction වල පළවෙනි වීඩියෝ එක. දැන් මේ law of attraction කිව්වට පස්සේ ඒකෙන් ගොඩක් දේවල් තියෙනවානේ. Vision boards, scripting, journaling, ඊළඟට affirmations, subliminals. ඔහොම ගොඩක් මම කියපු නැති දේවල් තව ගොඩක් ඇති. එහෙම ගොඩක් දේවල් තියෙනවා. ඉතින් සමහර YouTube channel පවා තියෙනවා. වෙනමම අපේ ලංකාවේ තියෙනවා, පිටරටත් තියෙනවා ඉංග්‍රීසි වලින් law of attraction වලටම වෙන්වෙච්ච channels පවා. ඉතින් ඒ ගැන එච්චර දේවල් කතා කරන්න තියෙනවා. ඉතින් ඒක හින්දා මම ඔයගොල්ලන්ට වීඩියෝ සීරීස් එකක් අරන් එන්නම්. අද වීඩියෝ එකෙන් law of attraction ඒ වගේම හොඳ personality එකක් හදාගන්න හැටි, ඊළඟට අපි mindset එක හරියට හදාගන්නේ කොහොමද කියන දේවල් ගැන ඔයගොල්ලන්ට කොහොමද හරි foundation එකක් දාගන්න කියලා මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. මොකද අපි ඕනම දෙයක් පටන් ගන්නකොට අපිට හිතෙනවා අපි මේ ෆවුන්ඩේෂන් එක දානකොට මේවා හරිම සිම්පල් කියලා. ඒ වුණාට හරියට ෆවුන්ඩේෂන් එක නැත්තම් ඒක මත අපිට වෙන දේවල් කරන්න හරිම අමාරුයි. ඉතින් ඒකින්ද මම ඔයගොල්ලන්ට අද කියලා දෙන්නම් කොහොමද අපි හරියටම ඒකට හොඳ ෆවුන්ඩේෂන් එකක් හදාගන්නේ කියලා. මෙහෙමයි ළමයි හරිද? මෙහෙමයි ළමයි හරිද? දැන් මට මේක law of attraction කියලා ලේබල් කරන්න බෑ. මේ අනිත් එක law of attraction වල තියෙනවා හැම දෙයක්ම මම එක්ස්පෙරිමන්ට් කරලත් නැහැ. ඔයගොල්ලන්ට හරි හැම ඉන් ඩීටේල් අරගන්න ඕන නම් ඔයාලා ඒ වගේ YouTube channel එකකට ගිහලා බලන්න. මේකෙදි මම කියන්නේ law of attraction වලින් මම mindset එක හදාගෙන ඒකේ සමහර දේවල් පාවිච්චි කරලා මම කොහොමද මගේ achievements වලට ගියේ කියන එක තමයි මේ series එකේ එක videos වලින් මම ඔයගොල්ලන්ට අරගෙන එන්නේ. So let's get started. අපි දැන් බලමු පළවෙනි එක මොකක්ද කියලා. ඕගොල්ලෝ විශ්වාස කරත් නැතත් ළමයි මම ඉස්සර දැන් O-level කාලේ හරියට මාරම නෙගටිව් මයින්ඩ්සෙට් එකක් තමයි මට තිබුණේ. ඔයා කියන්නේ මම හරිම මේ බයයි හොඳ දෙයක් කියන්න, හොඳ දෙයක් හිතන්න. ඒ කියන්නේ මට මේක පුළුවන් කියලා කියන්න මම හරිම බයයි. ඒ කියන්නේ හරි අපිට මේක කරන්න පුළුවන් වෙයි කියලා කියන්න මම හරි බයයි. මට නිකන් හිතෙනවා අයියෝ මං කිව්වොත් නම් ඔක වෙන්නේ නැහැ. අපි කිව්වොත් තමයි වෙන්නේ නැත්තේ. ඊළඟට මොකක් හරි හිතුවොත් ඒක නම් වෙන්නේ නැහැ. ඔන්න ඔය වගේ මාරම නෙගටිව් මයින්ඩ්සෙට් එකක් තමයි මට තිබ්බේ. ඉතින් මට ඒකෙන් මිදෙන්න හරිම අමාරු නා කොටින්ම කිව්වොත් මං අර හොඳ දෙයක් හිතන්නත් හරිම බයයි. ඉතින් එහෙම හිටපු මට අවුරුදු 3-4ක් විතර ගියා හරිම පොසිටිව් මයින්ඩ්සෙට් එකකට එන්න. මේක හරිම ලේසි දෙයක් නෙමෙයි. ඒක හරිම චැලෙන්ජින්. ඔයාලා මුලින්ම මේක පටන් ගන්නකොට ඔයාලට හිතෙන්න පුළුවන් අයියෝ මේක නම් හරියන්නේ නැහැ කියලා. ඔයගොල්ලෝ සමහරට මාස 6න් ඔහොම අතහැරලා දාන්න පුළුවන්. එහෙම කරන්න එපා. කවුරු හරි මේකෙන් ප්‍රයෝජනයක් ගන්න තියනවා, එයාගේ ලයිෆ් එක ඒක ලස්සන කරගෙන තියනවා කියන්නේ ඔයාටත් ඒක කරන්න පුළුවන්. ගොඩක් අය තියෙන කන්සිස්ටන්සි නැතිකම. ඉතින් මම අවුරුදු 4ක් ඒ කියන්නේ මම මෙහෙම හිතනකොට ඒතර මගේ මයින්ඩ්සෙට් එක පරණ වැඩ කරපු අර නෙගටිව් විදියටම දැන් ඒත් වැඩ කරනවා. ඒත් මං කාගෙන අර පොසිටිව් විදියටම හිතනවා. මේ විදියට ස්ට්‍රගල් කරලා කොහොම හරි අවුරුදු 3-4ක් යනකොට මට මගේ මයින්ඩ්සෙට් එක පොසිටිව් කරගන්න පුළුවන් වුණා. ඒක ලේසි දෙයක් නෙමෙයි. ඒක හරියට කරනවද, ඒක කන්සිස්ටන්සි තියාගන්නවද කියන එක ඔයා හොඳට මුලින්ම බලාගන්න ඕනේ. ඊළඟට දෙවනි දේ තමයි ඔයාගේ පොසිටිව් මයින්ඩ්සෙට් එකකට. ඒ වගේම ඔයගොල්ලෝ දැන් කියන්නේ අපි law of attraction වලදී අපි කතා කරන්නේ අපි පොසිටිව් දේවල් ගැන හිතුවොත්, අපි පොසිටිව් මයින්ඩ්සෙට් එක හිතුවොත් අපිට ඒ දේවල් attract වෙනවා කියන එකනේ නිකන් ජෙනරල් අයිඩියා එක. ඉතින් එතකොට ඔයාගේ සරවුන්ඩින් එකත් මෙතන ලොකු රෝල් එකක් ප්ලේ කරනවා. ඉතින් එතකොට ඔයාගේ සරවුන්ඩින් එක කියලා කියන්නේ මිනිස්සු විතරක්ම නෙමෙයි. ඔයාලගේ අහන සින්දු. ඔයාලා හැම වෙලේම හරිම නෙගටිව් බූට් සින්දු නම් අහා ඉන්නේ. එතකොට ඔයාලට නිකන් එනම ඩවුන් මෙන්ටැලිටි ගන්න තියෙන්නේ. හැබැයි ඔයා හිතන්නකෝ ඔයා නිකන් ප්ලේලිස්ට් එකක් අහනවා නිකන් බොස් බීච් වගේ. ඒ වගේ ප්ලේලිස්ට් එකක් අහනවා කියලා හිතන්න. එතකොට ඔයාට එන නිකන් අර කොන්ෆිඩන්ස් එක පොඩ්ඩක් බලන්න නිකන් ඒ වගේ සින්දු තියෙනවා. ඔයාට ඒ වගේ ප්ලේලිස්ට් හොයා ගන්න පුළුවන්. ඒ වගේ සින්දු තියෙන YouTube එකේ සර්ච් කරලා ඒ වගේ සින්දු තියෙනවා. ඒ සින්දු අහනකොට ඔයාට එන අර ගැම්ම සහ ඒ කොන්ෆිඩන්ස් එක ඒ වයිබ් එකේ ඉන්න ළමයි. ඒ වයිබ් එක හැම වෙලේම ඒ ভাইබ්‍රේෂන් එක හරිම වැදගත් අපිට
අපි හිතන්නේ මේ සින්දු කියන දේවලුත් අපිට බලපානවා කියලා. හරිද? හරිම ලස්සන ලස්සන බීට් එකක් තියෙන සින්දු තියෙනවා. ඔයගොල්ලෝ ඕනම ටේස්ට් එකකින් ඒ වගේ සින්දු හොයාගන්න පුළුවන්. ඉතින් ඔයාලත් එහෙම හොඳ ප්ලේලිස්ට් එකක් අද ඉඳලා හදාගන්න. ඔයාලා තාම ඔක්කොම අර නෙගටිව් බූත් සින්දු අහනවා නම් ඒක නවත්තලා පොසිටිව් සින්දු අහන්න පටන් ගන්න. ඒ ভাইබ්‍රේෂන් එක මරු ඔයගොල්ලන්ට ඉස්සරහට යන්න. හරිද? ඊළඟට මිනිස්සු විතරක් නෙමෙයි කිව්වට මිනිස්සු තමයි ඔයගේ සරවුන්ඩින් එකේ ලොකුම රෝල් එකක් ප්ලේ කරන්නේ මේ පොසිටිව් වයිබ් එක කියන එක. ඒ කියන්නේ මෙහෙමයි. හරිද? හැම වෙලේම කියන්නේ දැන් ඔයාලට දැනට ඉන්න යාළුවෝ කට්ටියක් ඉන්නවනේ. විශේෂයෙන්ම දැන් මම ඉස්කෝලේ ගත්තට පස්සේ ගොඩක් ඉස්කෝලේදී ඔයාලට හම්බෙන යාළුවෝ හරිම අවංකයි. එයාලා කවදාවත් ඔයගෙන් ඇඩ්වාන්ටේජ් ගන්න නෙමෙයි ඔයාලට එකතු වෙන්නේ. එයාලා නිකන් ඔයගොල්ලෝ එකට ඔයගොල්ලන්ගේ වයිබ් එක ගැලපෙන හින්දා ඔයාලට එකතු වෙච්ච කට්ටියක් සහ එයාලා ඔයාලට හරි ආදරේ. හරිද? ඉතින් එතකොට මේ ඉස්කෝලේ යාළුවෝ ගත්තොත් එයාලගේ දුකේ නිසාකදී හැමදේම එයාලත් එක්ක ඉන්න ස්පෙෂලි ඔයාගේ හොඳම යාළුවෝගේ. හැබැයි පොසිටිව් මයින්ඩ්සෙට් එකකින් law of attraction එකකින් වැඩ කරන්න නම් ඔයාට ක්ලෝස් සර්කල් එකක් තියෙන්න ඕනේ. ඔයාට ඇත්තටම ආදරය කරන සහ පොසිටිව් වයිබ් එකකින් ඉන්න. ඉතින් ඔයාගේ ක්ලෝස් සර්කල් එකට අලුතින් කෙනෙක් දාගන්නකොට අනිවාර්යෙන්ම හිතන්න ඕනේ මෙයා පොසිටිව් වයිබ් එකක ඉන්න කෙනෙක්ද. ඒ වගේම එයාට අවංකවම ඔයාගේ දියුණුව දකිද්දී ඒකට ආස කරන කෙනෙක්ද. හරිම ට්‍රිකි ළමයි ඒක හොයාගන්න එක. අර ඔයා ඉස්සරහට යනකොට සමහර ඉන්නවා කටින් එන හොඳ දේවල් කියනවා. හැබැයි හිතින් අර පොඩි නිකන් අපිට ඒක කියනකොට දැනෙනවා මේක ජෙනුයින් අයිඩියා එකද මේ කියන්නේ කියලා. සමහරව අපේ හිත හදන්න අපිට ඇත්තටම ආදරෙන් හින්දා එහෙම කියනවා. එහෙම නෙවෙයි සමහරව ඉන්නවා ජෙනුයින්ලි අපිව අප්‍රීෂিয়েට් කරන්නේ නැහැ. එහෙම අයව ලං කරගන්න එපා. හැම වෙලේම ඔයාගේ දියුණුවට උදව් කරන පොසිටිව් මිනිස්සුන්ව ඔයාට ලං කරගන්න පුළුවන් තරම් බලන්න. ඒ වගේම ඔයා ගැන කවමදාවත් නෙගටිව් දේවල් අනිත් කට්ටියට කියන්න එපා. විහිළුවටවත් නිකන් අයියෝ මට නම් ඔක් කරන්න බෑනේ. අයියෝ මං කරොත් නම් හරියන්නේ නැහැ. කියලා නිකන් ජූලියටවත් එහෙම කියන්න එපා. මොකද ගොඩක් වෙලාවට ඔයා කියන දේවල් නිතර කියන දේවල් මිනිස්සුන්ගේ ඔළුවල කාවදිනවා. ඊට පස්සේ ඒකෙන් තමයි ඔයාව බලන්නේ. ඊළඟට ඔයාලා බලන වීඩියෝස්. ඔයාලා ගොඩක් වෙලාවට ගොසිප් කාටවත් වැඩකට නැති වීඩියෝස් බලනවා නම් ඒ නෙගටිව් ভাইබ්‍රේෂන් එක තමයි ඔයාට එන්නේ. ඉතින් හැම වෙලේම කවුරු හරි ඔයාට හිතන්නකෝ දැන් එක එක්කෙනාට එක එක ටාගට්ස් නේ තියෙන. දැන් ඔයාගේ ටාගට් ලයිෆ් එක කවුරු හරි ගෙවනවා නම් අන්න ඒ වගේ වීඩියෝස් බලන්න හැම වෙලේම. එතකොට ඔයාට ඒ ටාගට් එකට යන්න තව ආස හිතෙනවා, මොටිවේට් වෙනවා, ඉන්ස්පයර් වෙනවා. ඉතින් ඒ වගේ දේවල් නිතරම බලන්න. ඒ වගේම ගොඩක් වෙලාවට අර අවවාදයට වඩා ආදර්ශයතුම් කියනවානේ. ඉතින් එතකොට ගොඩක් වෙලාවට උපදෙස් දෙන දේවල් වලටත් වඩා ඔයගොල්ලන්ට තව කෙනෙක්ගේ ලයිෆ් ස්ටයිල් එක ඉම්පැක්ට් කරන්න පුළුවන්. ඔයාගේ ගෝල්ස් වලට යන්න, ඔයාව ඉන්ස්පයර් වෙන්න. ඉතින් ඒක හින්දා හැම වෙලේම පොසිටිව් දේවල්ම බලන්න. ඔය ගොසිප් වගේ දේවල් වලින් පොඩ්ඩක් ඈත් වෙන්න. ඊළඟට හරි ඒක තමයි සරවුන්ඩින් එක. ඒක හොඳ පොසිටිව් ভাইබ්‍රේෂන් එකකින් තියාගන්න. දැන් අපි පළවෙනිට කතා කරා කන්සිස්ටන්සි තියාගන්න ඕනේ. ඊළඟට කිව්වා අපේ සරවුන්ඩින් එක ගැන. ඊළඟට ඔයගොල්ලන්ට කියන්නම් මේ law of attraction වල හැමෝම දන්න දෙයක් තමයි හරිම බේසික් දෙයක් affirmations. මේ affirmations කියලා කියන්නේ හොඳ දේවල් කියන වීඩියෝස් තියෙනවා. මේවා නිතර අහනකොට අපිට දන්නේ නැතුවම අපේ යටිහිතේ මේ වගේ පොසිටිව් දේවල් තැම්පත් වෙනවා. ඉතින් මේක ලොකු උදව්වක් වෙනවා ඔයාට ඉක්මනට පොසිටිව් මයින්ඩ්සෙට් එකකට යන්න. ඒ වගේම ඉක්මනට ඔයාගේ goals වලට යන්න. ඉතින් එතකොට මේ affirmations තියෙනවා education පැත්තෙන්, ඒ වගේම beauty, rich lifestyle, business success ඔය ඒක දේවල් තියෙනවා. හරිද? ඉතින් එතකොට ඔයාට ඕන කරන දේ මොකක්ද? ඉතින් ඒකට අදාළ affirmations අහන්න. ඉංග්‍රීසි විතරක් නෙමෙයි ඔයගොල්ලෝ දන්නවා ඇති universe in you කියලා. ඔයාලා නම් අනිවාර්යෙන් දන්නවා ඇති YouTube channel එකක් තියෙනවා ලංකාවේ හරියම ප්‍රසිද්ධයි. ඒගොල්ලෝගේ YouTube channel එකේ සිංහල affirmations තියෙනවා. ඉතින් ළමයි අපේ mother tongue එක සිංහලනේ. ඉතින් අපිට ඒක තමයි කොච්චර මොනවා කිව්වත් හොඳටම දැනෙන දේ. ඉතින් සිංහල affirmations ඔයගොල්ලෝ සිංහල කට්ටියනේ. ඉතින් එතකොට සිංහල affirmations අහන්න. ඒක ඔයගොල්ලන්ට සෑහෙන positive vibe එකකට යන්න ඒක ලොකු උදව්වක් වෙයි. ඒතර එකම අහනකොට එපා වෙන හින්දා මාරු කර ඔයාලා කැමති විදිහේ affirmations අහන්න. මම දන්න links videos වල තියෙනවා නම් මම ඒක මගේ description box එකේ link එක දාලා තියෙනවා. එතකොට ඔයාලට ලේසියිනේ ඉක්මනට හොයාගන්න.
affirmations ගත්තට පස්සේ මට ඔයගොල්ලන්ට තව එකක් කියන්න තියෙනවා. ඒක හරිම ස්පෙෂල් එකක්. මම පාවිච්චි කරපු මම මේක දැනගත්තේ ලංකාවේ ගර්ල් කෙනෙක් පිටරට ඉන්න කෙනෙක් ඉංග්‍රීසි YouTube channel එකක් තියෙනවා නිමේෂා කියලා. එයා පාවිච්චි කරනවා කියලා එයා එක වීඩියෝ එකක කිව්ව app එකක් Grand Rising කියලා. මෙන්න මේ app එක. මේ app එකේ premium version එක තියෙනවා. ඒක සල්ලි දීලා තමයි ගන්න ඕනේ. ඉතින් මම premium version එක නෙමෙයි පාවිච්චි කරන්නේ. මට අර නිකන් app එකක් හොඳයි ඉතින්. ඒකේ ඔයාට වගේ නම දෙන්න තියෙනවා. ඒ නම දුන්නට පස්සේ හරියම ලස්සන affirmations තියෙනවා. දැන් Nera is always happy. තව මොනවද තිබ්බේ කීකේ මම එක ලස්සනයක් තියෙනවා හරියද? ඊළඟට how Nera is always happy. ඒ වගේ positive විතරක් නෙමෙයි. හිතන්නකෝ negative වෙලාවක ඉන්නවා නම් think about some childhood memory that you really loved. ඔය වගේ ලස්සන affirmations එනවා. හරියද? මීට වඩා ලස්සන affirmations තියෙනවා මට මතක නැහැ. ඒවා notification විදියට ඔයාට එනවා. හිතන්නකෝ ඔයා නිකන් ඉන්නකොට එකපාරට මෙහෙම ලස්සන notification එකක් එනවා. ඔයාගේ mood එක තනිකර up වෙනවානේ. අපිට හැම වෙලේම අපව appreciate කරන්න කට්ටිය නෑනේ ළමයි. ඉතින් අර app එක ඔයාව notification වල appreciate කරනවා. ඔයාගේ positive vibe එක ටිකක් up කරලා දෙනවා. ඉතින් මේ app එක ඔයාලට පාවිච්චි කරන්නත් පුළුවන්. phone එකේ storage තියනවා නම් affirmations එක නම් පාවිච්චි කරන තව දෙයක් තමයි ඒක. goals. දැන් මම අර කියපු පළවෙනි තුනෙන් ඔයාට positive mindset එකකට foundation එක හදාගන්න පුළුවන්. ඊළඟට අපි තව simple දෙයක් ගැන කතා කරමු. ඔයාට goals තියෙන්න ඕනේ. ඔයා හිතන්න ඔයා නිකන් positive. ඒත් ඔයා දන්නේ නැහැ ඔයාට මොන වගේ ජීවිතයක්ද ඇත්තටම මොනවට හරියටම මොනවද ඕනේ කියලා ඔයා දන්නේ නැහැ. ඒත් ඔයා law of attraction වලදී ඔයා මොකක් හරි attract කරගන්න නම් ඔයා ජර්නල් එකක් ලිව්වා වේවා මොකක් හරි නිකන් ඉමේජින් කරා කියලා හිතන්නකො මොකක් හරි දෙයක් එහෙම ඉමේජින් කරන්න නම් ඔයා දැනගෙන ඉන්න ඕන ඔයාට ඇත්තටම ඕනේ මොනවද කියලා. ඉතින් එතකොට short term goals ඒ වගේම long term goals තියාගන්න. දැන් මම ගත්තොත් මට මේ අවුරුද්ද ඇතුළත තියෙන සීමිත goals ප්‍රමාණයක් තියෙනවා. ඒත් අනාගතයේදී මට තව දේවල් තියෙනවා. එහෙම ගනිද්දී අපි තේරුම් ගන්න ඕන එක දෙයක් තමයි ළමයි අපිට දොඩම් කොට බදාගත්තා වගේ හැම දෙයක්ම කරන්න හරිම අමාරුයි. දැන් හිතන්නකෝ මට සිංගර් කෙනෙක් වෙන්නත් ඕනේ, ඩාන්සර් කෙනෙක් වෙන්නත් ඕනේ, මට ડોක්ටර් කෙනෙක් වෙන්නත් ඕනේ. ඊට පස්සේ මට මොකක් හරි බිස්නස් එකක් පටන් ගන්නත් ඕනේ. මට දැන් ඔය ඔක්කොම එක මොහොතේ කරන්න පුළුවන්ද? දැන් මම O level ළමයෙක්. දැන් මට ඔය ඔක්කොම ඕනේ කියලා මගේ ඔළුවේ තියෙනවා. දැන් මම ඔය ඔක්කොටම මුලින් ධම්ම අවධානය යොමු කරන්න ගියොත් මම එකක්වත් හරියට කරගන්නේ කියලා ඔයාලා හිතනවාද? මට travel කරන්න ආසයි, මට ඔක්කොම කරන්න ආසයි. ඔය හැම දෙයක්ම එකම වෙලාවෙ මම try කරොත් මට මේක කරන්න පුළුවන් වෙයි කියලා ලේසියි කියලා ඔයාලා හිතනවාද? නෑ, ඒක ටිකක් අමාරුයි. ඉතින් එතකොට ඔයා තේරුම් ගන්න ඕනේ ඔයාගේ path එකකට යන්න ඔයා දාගන්න ඕනේ base එක මොකක්ද කියලා. දැන් මම ගත්තොත් education කියන එක තමයි මගේ main path එක. ඒකට මම ආස දේවල් මම ඉතින් පුළුවන් විදිහට ඇඩ් කරගෙන ඉස්සරහට යනවා. ඉතින් ඔයා සිංගර් කෙනෙක් වෙන්න ආස නම් ඔයාගේ බේස් එක වෙන්නේ ඔයාගේ වොයිස් එක. ඔයා කොච්චර ලස්සන සින්දු කියනවාද කියන එක නේ. ඉතින් එතකොට ඔයාගේ එතකොට අපුරුදු වෙනවා වොයිස් ට්‍රේනින් යනවා පොඩි කාලේ ඉඳන්. ඊට පස්සේ පොඩි කාලේ ඉඳන් නෙමෙයි දැන් උනත් පටන් ගන්න පුළුවන්. එතකොට ඔයාගේ පාත් එක වට වෙන්න ඕන කෙනා යා නම් ඔයා එතකොට මොකක්ද කරන්න ඕනේ? වොයිස් ට්‍රේනින් යන්න ඕනේ, ඉන්ස්ට්‍රුමන්ට්ස් පුළුවන් කරගන්න ඕනේ. ඊළඟට ඒ විතරක් නෙමෙයි ඊට පස්සේ ඔයා කනෙක්ෂන්ස් හදා ගන්න ඕනේ ඉස්සරහට එන්න. ඉතින් ඒ වගේම ඔයාගේ ගෝල් එකෙම තියෙන කට්ටිය ඔයා ආශ්‍රය කරන්න ඕනේ. ඉතින් ඔය වගේ දේවල් තියෙනවා. එතකොට එයාගේ බේස් එක මියුසික්. මගේ බේස් එක এডুকেෂන්. තව කෙනෙක්ගේ බේස් එක බිස්නස් වුමන් කෙනෙක් වෙන්න නම් එයාගේ මේන් ගෝල් එක ඒක නම් එයාට ඒකට පාත් එක හදාගෙන තව ආසාස දේවල් එකට එකතු කරගන්න පුළුවන්. ඔයා අදම ගිහින් තේරුම් ගන්න ඔයාට පුළුවන් සහ ඔයාගේ ගෝල් එකට ඔයාගේ ටාගට් එකට යන්න ඔයාගේ මේන් පාත් එක වෙන්න ඕනේ මොකක්ද කියලා. ඔයාගේ මේන් පාත් එක සාර්ථක කරගත්තොත් ඔයාට අනිත් දේවල් ඒකට එකතු කරගන්න හරිම ලේසි. ඔක්කොම එකපාර පටන් ගන්නවට වඩා. ඉතින් ඒක ඔයාගේ ජීවිතේට ගොඩක් වැදගත් වෙයි. හරිම සරල දෙයක් වගේ පෙනුනට ඉතින් මේ විදිහට ඔයාගේ මේන් ටාගට් එක මොකක්ද කියලා අඳුර ගන්න. ඊළඟට මම දන්නේ මේක law of attraction වලට අයිති දෙයක්ද කියලා blessings කියන එක. මම මුලින්ම කියවනේ law of attraction විතරක්ම නෙමෙයි මම ඔයගලන්ට
සතුටින් ජීවත් වෙන්න ඔයාලට ආස විදිහට ජීවත් වෙන්න මයින්ඩ්සෙට් එක හදාගන්න උදව් කරන එක තමයි ගොඩක් ඇත්තටම කරන්නේ. ඒකට law of attraction උත් එක පාර්ට් එකක්. ඉතින් අන්තිමට මට කියන්න තියෙන දෙයක් තමයි blessings කියන එක. ඔයාලා ජීවත් වෙනකොට හැම වෙලේම ක්ලෝස් සර්කල් එකක් තියාගෙන ඒ ක්ලෝස් සර්කල් එක හරිම ආදරෙන් බලාගන්න. ඒ වගේම පරිසරයට ආදරේ කරන්නේ blessings ඔයාලට අනිවාර්යෙන් කවදා හරි ලැබෙනවා. ඔයාට මොකක් හරි දෙයක් ලැබෙන්න නම් ඔයා ඒකට ඇත්තටම ආදරේ කරන්න ඕනේ. ඒ blessings එතකොට ඔයාට ලැබෙනවා. විශේෂයෙන්ම ඔයාගේ ක්ලෝස් සර්කල් එකේ ඉන්න මිනිස්සුන්ට ඇත්තටම ආදරේ කරන්න. ඒ වගේම පරිසරයට ඇත්තටම ආදරේ කරන්නේ blessings. ඒ blessings ඔයාට කවදා හරි ලැබෙනවා ළමයි. හරිද? ඊළඟට The Law of Attraction series එක ගත්තට පස්සේ මේකේ ගොඩාක් videos එයි. මේකේ මොනවද තියෙන myths අපිව දැනගන්න ඕනේ, avoid කරන්න, හරි ටෙක්නික් එක පාවිච්චි කරන්න ඕනේ හරියට යන්න. ඉතින් ඒ දේවල් හැම දෙයක්ම කොහොමද ඔයාගේ හැම වෙලෙම sad mood එක නම් ඉන්නේ මේ වගේ positive mood එකකට ඒ positive vibration එක කොහොමද ළඟා කරගන්නේ කියලා ඒ වගේ මොකක් හරි ප්‍රශ්නයක් වුණොත් ඒකත් එක්ක ඩීල් කරන්නේ කොහොමද වගේ දේවල් ඔයගලන්ට ඉස්සරහට අරගෙන එන්නම්. ඊළඟට ඔයගොල්ලෝ ගොඩාක් වෙලාවට අවධානය යොමු කරන දෙයක් තමයි ටෙක්නික්ස් කියන එක law of attraction වලදී. මේ ස්ක්‍රිප්ටිං කියන එක වැඩ කරනවාද? ජර්නලින් මේවා වැඩ කරනවාද? විෂන් බෝඩ් මේවා වැඩ කරනවාද? තව ගොඩක් දේවල් තියෙනවා මේවා වැඩ කරනවාද කියන එක තව ගොඩක් මෙතඩ්ස් තියෙනවා මේවා වැඩ කරනවාද කියන එක ගැන තමයි ඔයාලා ගොඩාක් වෙලාවට මේ law of attraction වලදී අවධානය යොමු කරන්නේ. ඒ වැදගත්ම දේ තමයි ඔයාගේ positive mindset එක. ඒකයි මම මෙච්චර මේක කියන්නේ. ඒක කරන්න අමාරු වැඩක්. consistency තියාගෙන ඒක දිගටම කරගෙන යන්න. ජර්නලින් මම මේ අවුරුද්දේ පටන් ගත්ත දෙයක්. ඉතින් ඒකින්ද තව අවුරුදු දෙකක්වත් ගිහිල්ලා තමයි මම ඔයාලට ජර්නලින් ගැන කියලා දෙන්නේ. මොකද මම එක්ස්පීරියන්ස් කරපු දෙයක් තමයි මම ඔයගොල්ලන්ට කියලා දෙන්න ඕනේ. ඊළඟට විෂන් බෝඩ් ගැන වීඩියෝ එකක් අප්ලෝඩ් කරා. මොකද මම මේක ඒක අවුරුදු කීපයක් කරපු දෙයක් සහ ඒක මට සෑහෙන රිසල්ට්ස් තියෙන දෙයක්. ජර්නලිනුත් මම මේ අවුරුද්ද තමයි පටන් ගත්තේ. ඒකෙන් හිතා ගන්න බැරි තරම් රිසල්ට්ස් තියෙනවා. මම බේසිකලි එක කරන්නේ ළමයි දවසේ වෙච්ච දේවල් ටික ලියනවා. ඊළඟට මම ආස දේවල් උනා වගේ කියලා හිතාගෙන මම මේක ලියනවා. ඒ වගේ දෙයක් තමයි කරන්නේ. ඉතින් ඒත් මට ඔයගොල්ලන්ට ජර්නලින් ගැන වීඩියෝ එකක් කරන්න තාම බෑ. මොකද මම ඒක එක්ස්පීරියන්ස් කරන්න ඕනේ. ඉස්සරහට ඒකත් අරගෙන එන්නම්. ඊළඟ වීඩියෝ එක ඔයගොල්ලෝ ගොඩක් බලන් ඉන්න එක්සෑම්ස් වලට අපි කොහොමද law of attraction positive mindset එක පාවිච්චි කරන්න කියන එක ගැන වීඩියෝ එකක් අරන් එන්නම්. එතකන් පරිස්සමින් ඉන්න. Bye. Thanks for watching, guys. If you like my videos, do subscribe to my YouTube channel. ඊළඟට ළමයි bell icon එක click කරලා තියාගන්න. නැත්නම් home page එකට recommend වෙන්නේ නැහැ. ඔයාලට notification එන්නේ නැහැ. ඔයාලා ආස නම් විතරක් videos බලන්න bell icon එකත් click කරලා තියාගන්න. එච්චරයි කියන්නේ. Bye.